ඔහායෝ ගොසයිමස් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් මුලින්ම කියන්න ඕන ඔයගොල්ලෝ මගේ YouTube channel එකට අලුත් නම් දැනම YouTube channel එක subscribe කරන්න, වීඩියෝ එක නම් like කරන්න, කමෙන්ට් කරන්න. ඔයගොල්ලන්ගේ අදහස් මට වටිනවා. පොඩි කමෙන්ට් එකක් ඔයගොල්ලන්ගේ අදහස් යටින් කමෙන්ට් කරන්න කියලා බොහොම ආදරෙන් ආරාධනා කරනවා. හරි. ඊට කලින් මෙන්න මේ පොත ඔයගොල්ලන් ළඟ තියෙනවද? ජපන් භාෂාව බිගිනර් ලෙවල් කියලා මේ පොත ඔයගොල්ලන් ළඟ තියෙනවා නම් මේ වැඩේ ලේසි. මොකද මේකේ හිරගනා, කතකනා, කංජි ඔක්කොම තියෙනවා. ඒ නිසා අපි හිරගනා ලියන්න පටන් ගමු. ඉතින් හිරගනා කියන්නේ ඇත්තටම මේ මුල්ම හෝඩිය, පළවෙනි හෝඩිය. අපි ඔයගොල්ලෝ බිගිනර්ස්ලා නිසා හිරගනා වලින් තමයි ඔයගොල්ලෝ පටන් ගන්න ඕනේ. රයිට්? අපි කියන්න පටන් ගමු. පටන් ගන්නකොට කියන්න. මුලින්ම ලියන්නේ අ. මේ තියෙන හිරගන අ. ඊළඟට අපි ලියනවා හිරගන ඉ අකුර. ඊළඟට උ. ඊළඟට ඔයගොල්ලෝ ලේසියෙන්ම ලියුව හැකි. මතක තියාගන්න අපි මේ ලියන්නේ බේසික්ස් වවල්ස් පහ. බේසික් වවල්ස් පහ තමා අ, ඉ, උ, ඒ, ඕ. මේ වවල්ස් බේසික් කරගෙන තමයි අනිත් ඔක්කොම හැදෙන්නේ. අ, ඉ, උ, ඒ, ඕ. ඉතින් අ, අ, ඉ, උ, ඒ එනවද බලන්න. මේ තියෙන අ, ඉ, උ, ඒ, ඕ මේක තමයි වවල්ස් පහ, රයිට්? එතකොට අපි ලියමු. ඊට පස්සේ ක.